පලයන් ඇටි ඒකත් ඔක්කොම කඩාන ගිහලා තියෙන මේ. ඒකනේ. මේ බැලුන් රේඛාව මෙහෙම මෙතනින් එහාට ඔහොම අර හෙට වෙනකන් තව අඩි 400ක් විතර තියෙනවා මෙතනින්. මේ බාත්රූම් එක අඩියක් විතර අර පැත්තේ බැහැලා තියෙන්නේ එහෙම. මේ තියෙන්නේ අහන්නේ. ආ පොළොවත් මේ ඉරි තල්ලන් තියෙන්නේ. මේ විදිහට මුළු කන්දම ඉරි ගිහලා තියෙන්නේ. හැබැයි තව පොඩ්ඩක් හරි වැස්ස වැඩි වුණා නම් මේ ටිකත් යනවා නේ අයියා. දැන් කොහොමත් ස්වාමීන් වහන්සේ ඉස්සරහ වැසි වෙලදී කියන්න බෑ ඉතින්. නෑ මේක නම් ඉන්න එකේ කිසිම තේරුමක් මේ එකත් 3ට 4ට පුපුරලා අර පල්ලෙහා තිබ්බ ලොකු ඩැම්මක් ඒක ගිහිල්ලා ස්ලැබ් එකත් එක්ක ගිහිල්ලා ඔය ටික ඔක්කොම පාර දක්වාම ගිහිල්ලා තියෙනවා. මේ ඔය ඉන්නවා කියන්නේ මේ ජීවිතේ අනතුරු දාන්න ඉන්න වැඩක්. දැන් ආයේ කොහොමද? හාමුදුරුවෝ තමයි මේ පහළ විතර. හාමුදුරුවෝ මෙන්න මේ පැත්ත මේ ගියේ මම මොකද මේ පැත්ත ගියේ නැත්තම තියෙන්නේ ඕකත් ඔය මේ විදියම තමයි. ඒකනේ. මේ දරන්න කන තව කැඩිලා පල්ලෙහා අර ගන්නම දැන් නෑ ඇවිල්ලා තියෙන්නේ මේ කඩාගෙන නෑ. පල්ලෙහා පැත්තෙන් ඔය මොන හරි තැනක් හදාන අයියා පාත්‍රය යන එක හොඳ. ඔව් දැන් අපි මේ දැන් ඇතැරලා යනවා. ඔය මේ ටයිල් මේ ටක් ටක් ගාලා අපි බඩු ගන්න වෙලාවේ පුපුරව ටයිල් එන්නේ. මේ බැහැලා තියෙන මේ ටික නේ. එක ගානට දෙන්නේ මේ ටික මේ බිත්ති පුපුරලා. වෙනදට එන්නේ නැද්ද ලොකු සාමාන්‍යයෙන් සාමාන්‍යයෙන් එනවා. ඒවා අපි කාම් ගාලා නතර කරගන්න මේ පාර. අයියා මොනවද කරේ මේ පොඩි තැන් කරපු කට්ටියද? මෙයාලද? ඔව්. නෑ මේ CDP වැඩ කරන්නේ. ආ හා හා. වයරින් කරන්නේ නූලේ. මේ පරණ ගෙයක් ආයෙත් වැඩිය කරලා ගත්ත එක ලොකු කරලා ගත්ත එකක්ද අයියා? ඔව් මේ ඉස්සර මේ ඉස්සර තිබ්බ ගේමනේ. තිබිච්ච පරණ බිත්ති ඔය. ඔව් මොකද කළු ගල් වලින් බැඳලා තියෙන්නේ. අර පුපුරු රේඛාව ඔය උඩට උඩට ඔහොම යන්නේ. දිගටම අර පැලිලා තියෙන උඩට අර සමහර තැන්වල අඩි 15 විතර ඉර පේනවා හැඩට ගැඹුරට. ඒ කියන්නේ කොටින්ම කියනවා අපි මේ දැන් ඉන්න එකත් හොඳ නෑ වගේ ඔව් මෙතන. මේ බලන්න ඔව් පොල් වස් ගල වැටුණත් ඉවරයි. එයා ඉන්නවත් නෑ මේ කියන්නේ වැඩක් නෑ ජීවිත කාලෙම හම්බ කරපු ඔක්කොම ඉවරයි. නෑ බලන්න වැඩක් නෑ කියලා. ඔය නෝ සැක ගහන්න පුළුවන් ඒවත් නෙමෙයි. නෑ ආයේ. කරන්ට් එක යවලා තියෙන්නේ. නෑ අර එකක්වත් නෑ. ටවුන් එකේ ගිහින් එහාට නම් ඉතින් අවුලක් නෑ. සෙනසුරාදා එනකොට දැන් සම්පත් ඒ තමයි..